තමයි මම තමයි මම තමයි මම තමයි මම තමයි ඉන්නේ. ගස්වලට පැනලා, ගස්වලට පැනලා. උඹලා ගෙදර තියෙන කුරුම්බ අනෝදා ජම්බු රඹුටන් විනාශ කරන රිලා පැංචා මං බං. රිලා පැංචා මං බං. එතකොට මම තමා අනේ හතර වටේ යන්න ගණිකා නැන්දා බං. ගණිකා නැන්දා බං. මගේ පාට කාලුයි, මගේ හීල තවත් කාලුයි, කළු දොදොලයක් වගේ කළුම කාලුයි අනේ බං. මනුස්සයෙක් වගේ ඉන්නවා මම නම්. රිලවා මොනාද කියන්නේ කියලා අපි සමුගමුකෝ දැන්. විනෝදාංශෙට මම කරන්නේ ගස්වල කෙළි කන එක, වටපිටාවේ වතු ගානේ තියෙන පළතුරු විනාශ කරනවා. මට තියෙනවා දිග වලිගයක්, ඒ වලිගෙන් ඔබගේ ඔය කළු හීලට ඔබන්න පුළුවන්. එහෙනම් කොල්ලනේ කෙල්ලනේ කොල්ලනේ අපි යන්නට ගියා. බයි බයි ගුඩ් බයි.